Hello guys, අයිබෝන් කියලා පිළිගන්නවා SIBoy Arts YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝම. අද අපි අඳින්න යන්නේ PRIUS car එකක්. ඉතින් drawing එකට යන්න කලින් මතක් කරනවා ඔයත් දැම්ම ගිහලා කොලයක් පැන්සලක් අරගෙන සූදානම් වෙන්න drawing එක අඳින්න. එහෙනම් අපි බලමු කොහොමද drawing එක වෙන්නේ කියලා. හරි අපි ඉතින් දැන් මෙන්න මේ කාර් එක තමයි ඇඳගන්න යන්නේ. මුලින්ම කරන්න ඕනේ කාර් එකේ උස දිග බලල වගේ මිනුම් ටික මාක් කරගන්න එක. මේකෙදි ඉතින් අපි කරන්නේ අපිට ෆොටෝ එකේ තියෙන මිනුම් ටික ඇස් මට්ටමට පේන විදිය කොලයට දාගන්න එක තමයි කරන්න ඕනේ. ටයර්ස් වල සයිස් එක මේ වගේ ටික මූලික ටික දාගන්න ඕනේ. ඉතින් මතක් කරන්න පොඩි දෙයක් තියෙනවා. ඔයා මගේ channel එකට අලුත් එක්කෙනෙක් නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා subscribe කරලා තියාගන්න. මොකද මේ වගේ drawing videos ඉස්සරහට ගෙන අරන් එන්න බලාපොරොත්තු වෙනවා. එතකොට ඔයාට මේවා අඳින්නේ කොහොමද කියලා දැනගන්න පුළුවන්. හරි අපි ඉතින් දැන් පෙන්සිල් ස්කෙච් එකේ අවසාන හරිය තමයි ඉන්නේ. ඔය විදිහට ඇඳගෙන යනවා. මම හිතනවා ඔයගොල්ලෝ දැන් ඇඳගෙන ඇති කියලා. ඉතින් කියන්න ඕන පොඩි දෙයක් තියෙනවා. පාට කරුණු ටිකේ මුල් හරිය රෙකෝඩ් කරගන්න බැරි වුණා. ඒ ටික කරන්නේ වෝටර් කලර්ස් ටිකෙන් අපි මුලින්ම පාට කරගන්න ඕනේ. ඊට පස්සේ බේරුණාම පාට පැන්සල් වලින් ඒක උඩ ආයෙම පාට කරන්න ඕනේ. මොන විදිහට වෝටර් කලර්ස් එකෙන් පාට කරගෙන යනවා. ඉතින් මතක් කරන්න ඕනේ පොඩි දෙයක්. ඔයාගේ වෝටර් කලර්ස් එකක් නැත්නම් ඔයා කරන්න ඕනේ ෆොටෝ එකේ තියෙන ෆීචර් එක ගන්න අපි අඳින ඩ්‍රෝවින් එකට පාට පැන්සල් වලින් ඒ ටික පාට කරගෙන යන එක තමයි ඔයා කරන්නේ. මතක් කරා වෝටර් කලර්ස් එකක් නැත්නම් පාට පැන්සල් වලින් විතරක් පාට කරන්න පුළුවන් කියලා. ඉතින් දැන් බලමු චිත්‍රය ටික ඔක්කොම පාට පැන්සල් වලින් විතරක් පාට කරන්නේ කොහොමද කියලා.
මෙන්න මේ වගේ තැනක්. ඒ කියන්නේ ග්ලාස් එකක් පාට කරද්දී විශේෂයෙන් කරන්න ඕන දෙයක් තියෙනවා. ඒ කියන්නේ ෆොටෝ එකේ තියෙන ලාවට නම් අපි කරන්න ඕනේ පැන්සල ෆ්ලැට් එකට අල්ලලා ඉවර වෙලා අත සෑල්ලුවෙන් පාට කරන එක. මෙන්න මේ වගේ දැන පාට කරද්දි දැන් ඔයගොල්ලන්ට පේනයිද මං හිතනවා ටයර් තියෙනවා අකුරු වගේ. අකුරු ටික පැහැදිලිවම අපිට පේන්නේ නැහැ. ඒ වුණාට අපිට පේන විදිහට අපි අනුමාන කරලා ඒක අඳින්න ඕනේ. එතකොට ඒකෙන් මාර්ම ලුක් එකක් එනවා ආර්ට් එකට.
ඉතින් දැන් මේ චිත්‍රය අන්තිමාරි තමයි පාට කරගෙන යන ගමන් ඉන්නේ. මං හිතනවා ඔයගොල්ලොත් ඇඳගෙන ඇති කියලා. ඉතින් මං දැන් මගේ ඩ්‍රෝවින් එක ඇඳලා ඉවර කරගත්තා. අද ඩ්‍රෝවින් එක හොඳයිද මොකද ඉතින් පහලින් කමෙන්ට් කරන් යන්න. ඒ වගේම මතක් කරනවා ඔයාලගේ ෆේවරිට්ම වෙහිකල් එක එහෙම නැත්නම් කාර් එක මොකක්ද කියලා පහලින් කමෙන්ට් කරන් යන්න.